මේ වගේ ලස්සනට ඔයාටත් ෆොටෝ එකක් හදාගන්න අවශ්‍යද? එසේනම් ඔයාටම කියලා තනියම හදාගන්න පුළුවන් දැන්. මගේ චැනල් එකේ මේකට අවශ්‍ය ප්‍රොම්ප්ට් එක දාලා තියෙනවා. චැනල් එකත් ෆලෝ අප් කරලා තියාගන්න විතරයි තියෙන්නේ. අලුතෙන් මම දාන ප්‍රොම්ප්ට් වලින් ගැහැණු ළමයෙකුට හෝ පිරිමි කෙනෙකුට වුණත් මේ විදිහට තනියම හදාගන්න පුළුවන්. මුලින්ම ඔයාලා මේකට පුංචිම පුංචි ඇප් එකක් Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න ඕන. හැමදාම Google ගිහින් ඇති වෙලා ඇතිනේ. එහෙමනම් පහලින් දාන ලින්ක් එකට ගිහින් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ කරන විදියත් දාන්නම්. ඒ විදියට තනියම තමන්ම කරගන්න. ජෙමිනි ඇප් එකට ගිහින් තමන්ට අවශ්‍ය කරන ෆොටෝ එක සිලෙක්ට් කරලා ඔයා ගාව දැනට තියෙන ප්‍රොම්ප්ට් එක ඒකට සම්බන්ධ කරලා ෆොටෝ එක නිර්මාණය කරගන්න පමණයි තියෙන්නේ. ඊට පස්සේ උඩින් වැටෙනවා සේව් කරගන්න කියලා ඒකට ගිහින් ගැලරියට සේව් කරගන්න. මේවා කවුරුත් කියලා දෙන්නේ නම් නැහැ. අපි කියලා දෙනවා මුල සිටම. අපේ චැනල් එක ෆලෝ කරන්නකෝ. චැනල් එකත් ෆලෝ කරලා පෝස්ට් එකට ලයික් එකක් දාලා ෂෙයා කරගෙන යමු. ඔබට ජය!